11 පංජාබ් එකේ අයිතිකාරයා කවුද? කවුද? සුදු ලස්සන නිළිය කවුද බං? ඈ? කිංස් 11 පංජාබ් එකේ අයිතිකාරයා කවුද? ප්‍රීති සින්ටා. අපේ ඒ කාලේ කෑලි. කාජල් ජුහි චවුලා. හරි. එතකොට මේ ළමයි නෑ. ප්‍රීති සින්ටා නෙමෙයි බං, රාණි මුඛර්ජී වයිෆ්. පිස්සු මුට නතර කරපන් ඕක. උත්තරේ මොකද්ද? ධන C නේද? එල්ලෙන් ඒක ඇත්තට ළමයි නැති නිසා මොකද කරන්නේ? ප්‍රීති සින්ටත් එක්ක ළමයෙක් හදලා ගේන්න කියලා කියනවා. වයිෆ් කියනවා. අන්තිමේට ප්‍රීති සින්ටට ළමයෙක් එනවා. ප්‍රීති සින්ටා කැමති වෙන්නේ නෑ ළමයාව දෙන්න. මාර ප්‍රශ්නයක් එන්නේ. මොනවද ඔය කියන්නේ? හරි. රයිට්. හරි. හරි. එතකොට අර එහෙන් දුවගෙන එනවා කාජල් ආ කියලා මල්ලත් ඇමති ශාරුක් ඛානුත් දුවන් එනවා තන්න නන්න නන්න කියලා පටන් ගන්නවා. රයිට් මේක ලියා ගන්නකෝ. 2x ධන 3 උඩ දෙක තියෙනවා. උත්තරේ ln 2x ධන 3. මේ පාඩමේ හැම පැත්තටම අනිත් පැත්තට එන්න බැරි නිසා පාඩම අමාරුයි. හැබැයි තියරි ටිකක් කියලා දෙනවනේ. කියලා දෙනකොට ගන්න ලේසි. දැන් මේක එකපාර හිතන්න.